හල්ලෝ ඉතියා ගනවල මත අදාගෙන කතා කොහොමද ඔයාටම කියලා කම්නෙන්ට කම්නෙන් පලන් විඩියෝ යරන්නාව කොමට සර්විසිය එයා සදා අද වෙන සදා මම මගේ තමනක සදාගන්න අදන වැඩි කතාන්නතු අද දැම වීඩියෝට හරිය මුලින් ඔයාගේ ෆොටෝෂොප් සොෆ්ට්වෙයාර් ඕපන් කරගන්න මම මේක ඕපන් කරගෙන ඉතින් create new කියන බටන් එක ඔබලා මේක ඕපන් කරගම මම මෙතන ඇඩ්‍රස් ස්විච් ඇඩ්‍රස් එක full hd ෆෝල්ඩර් එකේ මෙයා කරන්නේ මේ තමයි thumbnail එක හදන්න මම දැන් මෙතන create කරනවා ඒකට මේ වගේ අපලන්න පුළුවන් මේ වගේ canvas එකක් background එකේ මම වෙනද වගේම මෙතනින් rectangle tool එක දෝරගෙන rectangle එකක් ගහගන්න විදිහට ඊට පස්සේ මම රෙජිස්ටර් කරගන්නවා ගන්න size එක බලලා රෙජිස්ටර් කරගන්නවා ඊට පස්සේ මම දැන් direct tool එක දෝරගෙන මේක CTRL එක ඔබාගෙන රෙජිස්ටර් කරනවා බලන්න දැන් හරි පදින වරක් වඩගෙනවත් පාදින් කරපොත try ගන්න උඩ හරියනවා එතන මේ ගාන්න ඩිස් කර ගන්නත් මට කැමති විදියට ඩිස් කරගෙන සුදු පාට දැන් දෙන්න වහලා okay දැන් නේද මම ටෙක්ස්ට් කියන මේකේ හරියට ඕල් මෙතනව මේ වහනගන්න එන්ටර් දාන්න මම උඩට ස්පේස් දීදී ඒක කරලා මෙන්න මෙහෙම එන්න ඕන වගේ යන හරිනම් ඉතින් ඒ ගන්න මේ විදිහට කොහෙවත් තැනක් ක්ලික් කරලා මේ විදිහට එකපාර එන්න ඕනේ මොකද මේක rectangle මේක හරියට එයා ඩිටෙක්ට් කරගෙන තෝර ගන්නවා මේක මේ විදිහට එන්න ඕනේ මේක size එකට කියන්නේ ඔයා මෙතනින් එළියට මේක කොච්චර type කරත් යන්නේ නැහැ මේක මේ ඉතින් එහාට අපි edit කරලා තියෙන විදිහට මේක මේ විදිහට આવත් යන්නේ නැත්නම් ඔයා එන්ටර් එක ගහලා edit කරගන්න ඕනේ ප්‍රශ්නේදී මම මේක දාගලා මම thumbnail හදාගන්න හැටි කෙනෙක් type කරනවා ඒක මම type කරන් තෝරගන්න Unicode software එක නෙමෙයි මොකද Unicode software එක මම වර්ඩ් පෙන්නන්න කොහොමද කියන එක type කරලා තියෙන විදිහට ඒක බලන්න මොකද මේ කොහොමද කියලා කොහොමද කියන වචන type කරලා පස්සේ මේ විදිහට තමයි ඒකේ කොහොමද හදාගන්න කියලා විදිහට කෙලින් කියනවා මම web browser එකේ තියෙන web එක පාවිච්චි කරගෙන හදාගන්න මම මේක අරගෙන ආවිල්ලා ඒක කොහොමද මේක paste කරනවා එතකොට බලන්න පුළුවන් මේක ඉංග්‍රීසි වලින් තියෙනවා නේද සිංහල වලට අර බලන්න සිංහල දෙකකට මේ දාගෙන තියෙන්නේ මේ කොහොමද ඉංග්‍රීසි මේක දාගන්න එතන මේ type කරනවා caps lock එක ගහන්න ඔයාලට පුළුවන් ඕනනම් මේ ඉංග්‍රීසි එකට හරවගෙන ඉන්න කලින් මම type කරන්න ඉවර වෙලා මේක select කරලා මේක හරවන ඉංග්‍රීසි වලට ඒකට විසි ඒකට වඩා okay මම හරවගෙන ඔයාලා මේක ගොඩක් විතර දෙන්න ඕනේ වැඩි size කරලා තියන්න දැන් ඉතින් මම ඒක වෙනම ගන්න මේක size එක පොඩ්ඩක් පොඩි කරනවා ඉස්සරහට වැඩි වෙනවා මම දෙනවා 30 අතර වගේ size එක okay සතර ලොකු වෙඩිද මන්ද 30 දෙන්න මොකන් ප්‍රශ්නයක් ඉන්නේ එතකොට ඔයාලට මෙතනින් මේක පොඩ්ඩක් මේක අද ගන්නවා මොකද දැන් මේ පික්චර් එකත් එක්ක සලකා බලලා දැන් මේ size එක හිතාගත්තේ okay බාහිරට ගන්න okay මම thumbnail කියන එක රත් පාටින් කරනකොට highlight කරලා දෙන්න
Okay. मैं टूडे पास करने मैं काम करने वाला कंट्रोल करने यूज करूँगा ओके हाय मैं मतलब मैं देखता हूँ कभी पिक्चर डाला मैं इतने एक डिग्री ना मैं सिलेक्ट करेंगे पिक्चर में जाने का ड्रॉप करेगा ना ओके इधर वाटर पूरा में मैं वाटर पूरा में वेब ब्राउज़र के वाटर का मुझे वाटर गैलरी पे दूसरे से वाटर वाला పెద్దదాగా మనం గాలి తిరగన్నట్టే करते हैं ना फिर हर बड़ा पूरा मैं सीधा से मैं ले गोल दिया मैं ले को पाले हर रेक्टेंगल लेकिन पाले आड़ में दरगा तो आड़ में इधर बड़ा मेरी साइज हरा इमीडिएट है मैंने बना पॉलिसी पाड़ी दच्चन मैं एक टाइम में जो बैकग्राउंड लेकर नहीं मैं आए मैं को ड्रैग एंड ड्रॉप करेंगे ना तो हर साइज से तो मजा आ जाएगा हर साइज से मजा आएगा मैं को बता यूज करेगा ना मैं ओके इधर में इधर बड़ा हुआ अरे हम सामने रखा इवर है सामने रखा इवर निशा मैं को एक्सपोर्ट कर करना अभी मैं को मामा फाड़ी खाल सामने लेकर फोटो सेशन वाला आधा इधर खड़ा है ना उनके जेपीजी फाइल रख देता मैं एक्सपोर्ट करने हरे हमें आधा मुझे ना मेरी सेव होता अब एक्सपोर्ट ना मैं जाने को चेक करना पड़ेगा इधर बड़ा पूरा यार ये मेरे सामने देखिए ना ओके मम्मी यहाँ तो मैं सामने देखते बड़ा चेक कर रहा हूँ साइज के इधर पड़ा मेरे पूरा टाइप का मेरे पूरा टाइप का जाने इधर टाइप का पूरा टाइप का साइज की गाड़ी का टाइप हम कितना यार मन जाम के मन दाने वाले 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 ये ना यहाँ पे सब्सक्राइब करना सबका वीडियो जब मोबाइल में सारे देना पे लाइक करना ये ना हम और सब बताओ अदर वीडियो